ශ්‍රී ලාංකේය සිනමා කලාවේ නිම්වලලු පුළුල් කරමින් එහි ස්වර්ණමය යුගයක මංපෙත් විවර කරවන්නට 70 දශකයේදී බිහි වූ ශ්‍රේෂ්ඨ කලාකරුවන් රැසක් විය. සිය නිර්මාණශීලීත්වය රූප භාෂාන්තරණයක හැඩගස්වා ඉන් ප්‍රේක්ෂකයා තුළ ආදර්ශමත් මනෝචින්තන පරිපාෂිතයක් ගොඩනගන්නට වූ අතර එම රූපරාමු තුළ හෙළ සංස්කෘතියත් සදාචාරයත් කැටි කරමින් දේශීය සිනමා කලාව සෛරුතරින් ඔබට රැගෙන යන්නට සමත් විය. මේ අතරින් සිනමා රූපරාමු තුළ විශිෂ්ට දක්ෂතාවෙන් දැක් වූ ප්‍රවීණ රංගදරයන් අතර 70 දශකයේ ආදරවන්තයා ලෙස ගෞරවාදරයට පාත්‍ර වූ ටෝනි රණසිංහයන් තමන්ටම ආවේණික වූ රංගන ලීලාවන් තුළින් සිනමා රූපකයන් හැඩගස්වන්නට සමත් විය. ටෝනි රණසිංහයන්ගේ සිය ප්‍රථම නාට්‍ය වූ 1963 රචිත රන්තෝඩු ඔහුගේ රංගමණ්ඩලයෙහි ආරම්භය සංවන් කරන්නට විය. තම ජීවන අත්දැකීම් තුළින් තිරපිටපතෙහි තමාට හිමි චරිතයට කිඳා බැස ඒ තුළින් ඔප්නංවන්නට වූ තම රංගන හැකියාව සිනමා ලොවෙහි රජු ලෙස ගෞරව ලබන්නට පිටුවහලක් විය. දෙසිදු සම්මාන රැසක උරුමකරුවෙකු වූ ටෝනි රණසිංහයන් සරසවි සම්මානය, ජනාධිපති සම්මානය, OCIC සම්මාන රැසක් දිනා ගන්නා ලදී. ගම්පෙරළෙහි පුරෝගාමියා වූ ඔහු ගැටවරයෙකු ලෙස පරසතු මල් තුළ දෙලොවක් අතර තනිවී හන්තානි ආදර කතාලියු ටෝනි රණසිංහයන් අප හදවත් තුළ දැහැන්ගත වූයේ බලදාස, නිශ්ශංක, සුරවීර, ටෝනි, දාබරි නමිනි. සප්තකන්‍යා මායාවෙහි සමනල සිහින මවන්නට වූ ඔහු සිය ජීවන රංගමණ්ඩල තුළ අවර ගිරින් මැකි කියද ඔහුගේ රංගනාභිතරයන් ප්‍රේක්ෂක සන්තානෙහි කිසිදා නොමකින් ලෙස සැන්ටුවන් කළේ සිංහල සිනමාව ස්වර්ණමය යුගයකට නව මංපෙත් විවර කරමිනි. මෙවැනි අලුත් වීඩියෝ බැලීමට අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් සලකුණ ක්ලික් කර අලුත් වීඩියෝ දාපු ගමන් දැනගන්න. iFocus.lk